සාදරයෙන් පිළිගන්නවා Hart TV Brothers Kitchen වෙතට ඔබව. අද අපේ අලුත්ම රෙසිපි එක වෙන්නේ drink and juice playlist එකට අයිති වෙන මේ රස්නේ කාලෙට බොන්න පුළුවන් ඇඟ සිසිල් කරන ඉතාමත් ගුණදායි ඒ වගේම එක දවසක් බිව්වොත් හැමදාම බොන්න ඉල්ලන පට්ට රසක් තියෙන කිරලා බීම එකක් හදා ගන්න ආකාරය. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ වගේම අපිව subscribe කරන්න, follow කරන්න කියලා මතක් කරනවා. හරි එහෙනම් අපි මුලින්ම කිරලා ටික පිරිසිදු කරගමු. කිරලවල තියෙන මේ මල වගේ කොටසත් ගලව ගන්න. හොඳට ඉදුණු ගෙඩි වල මේ පොත්ත හයිය නැහැ ටක් ගාලා ගැලවිලා එනවා. බලන්න මේ ගෙඩිය ටිකක් අමුයි. ඒ හින්දා තමයි මේක ගලව ගන්න අමාරු. අමු ගෙඩි ගන්න එපා. එතකොට ඇඹුල් ගතිය වැඩි වෙනවා. බලන්න වැඩි ගැම්මක් දාන්න ඕනේ නැහැ. මේක ටක් ගාලා ගැලවිලා එනවා. ඊළඟට මේ කිරල ගෙඩි මෙන්න මේ වගේ අතින් කඩා ගන්න. සාමාන්‍යයෙන් හොඳට ඉදුණු ගෙඩි පීවලින් කපන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට කඩා ගන්න ලේසි. සාමාන්‍යයෙන් ලොකු ගෙඩි 3-4කට වගේ කඩා ගන්න. පොඩි ගෙඩි නම් 2කට කැඩුවත් ඇති. ඊළඟට මෙන්න මේ කළු පාට වෙලා තියෙන කොටස් ටික විතරක් හැන්දකින් හූරලා දා ගන්න. මෙතෙන්දී අනිවාර්යයෙන් මතක් කරන්න ඕන කාරණයක් තියෙනවා. සමහර ඉදුණු කිරල ගෙඩි වල සෙන්ටිමීටර එකමාරක් විතර දිග තියෙන පණුවෙක් ඉන්න පුළුවන්. ඒ විදිහට පණුව හිටියොතින් ඒ ගෙඩි වීසි කරන්න එපා. ඒ පණුවත් එක්ක කළු පාට කොටස හූරලා ඇරලා ඒ කිරලා ගෙඩිය ගන්න ජූස් එක හදන්න. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. සාමාන්‍යයෙන් කිරලා බොන අය දන්නවා පණුවා ඉන්න ගෙඩි වලින් හදපු කිරලා ජූස් එක ගොඩක් රසවත්. ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් ඒ ඉන්න පණුවා ඒ තරම් ලොකු වෙලා තියෙනවා කියලා කියන්නේ ඒ ගෙඩිය හොඳට පැහිලා. බලන්න මේ ගෙඩිය හොඳට ඉදිලා තියෙන්නේ. ඇතුළේ නිකන් පිටි වගේ. ඒත් මේකෙත් පණුවනක් නැහැ. බලන්න හොඳට ඉදුණාන් පස්සේ මෙන්න මේ වගේ ඇඟිල්ලෙන් උනත් මේ කළු ටික අයින් කරන්න පුළුවන්. මේ වගේ හොඳට ඉදුණු කිරලා ගෙඩි වලට සීනි ටිකක් දාගත්තා නම් අර දියුල් වගේ තමයි සුපිරියටම දෙන්න හැකි. කිරලා ගෙඩි ටික ඒ විදිහට සුද්ධ කරගෙන ඒකෙන් ගෙඩි 3ක් විතර බ්ලෙන්ඩර් කප් එකකට එකතු කරගන්නවා. මෙතනදී මේ බ්ලෙන්ඩර් එකක් භාවිතා කරන්නේ නැතුව අපි දියුල් බීම හදන විදිහටම මේක මිරික ගන්නත් පුළුවන්. වැඩියෙන් ලේසි නිසා මම මේ විදිහට භාවිතා කරනවා. ඊළඟට මම ලුණු තේ හැඳි 2ක් විතර එකතු කරගන්නවා. මෙතෙන්දී ලුණු රස යනුව එකතු කරගන්න පුළුවන්. සීනි මේස හැඳි 5ක් විතර එකතු කරගන්නවා. කිරලා ඇඹුල් නිසා ලුණු සීනි වැඩියෙන් අවශ්‍ය වෙනවා. මුලින්ම මේ විදිහට එකතු කරලා බ්ලෙන්ඩ් කරලා පස්සේ රස යනුව සීනි ලුණු එකතු කරගන්න. ඊළඟට උණු කරලා නිවාගත්ත වතුර කොප්ප 3ක් විතර එකතු කරගන්න. මෙතෙන්දී වතුර වාගේ බ්ලෙන්ඩර් කප් එකේ ප්‍රමාණය අනුව එකතු කරගන්න පුළුවන්. ඊළඟට හොඳට ටික වෙලාවක් බ්ලෙන්ඩ් කරන්න. සමහර ගෙඩි වල තියෙන ලිස්සන ගතිය නිසා ටිකක් බ්ලෙන්ඩර් වෙනව හොරයි. ඒ හින්දා ටික වෙලාවක් හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. හොඳින් බ්ලෙන්ඩ් කරගෙන මෙන්න මේ වගේ ගොට්ටකට දාලා අපි දියුල් බීම හදනකොට වගේ පෙරා ගන්න. පෙරාගෙන රස බලලා රස අනුව ලුණු සීනි එකතු කරගන්න පුළුවන්. ඊළඟට පැය 2-3ක් ෆ්‍රිජ් එකේ තියලා බීමට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳටම ඉදුණ කිරලා ගෙඩි වලින් හැදුවොතින් පැය 4-5ක් ෆ්‍රිජ් එකේ තියනකොට හරියට නිකන් පැහින් රස කාබනේට් බීම එකකින් තියෙන ෆීලින් එකම එනවා. ඒකේ අමුතුම රසක් තියෙන්නේ. මේ ටිකත් තව පාරක් බ්ලෙන්ඩ් කරලා ගන්න. එතකොට බීම එක තව උකු වෙනවා. ඉතින් ඔයත් මේ විදිහට කිරලා බීම එක try කරලා බලන්න. හදලා රස කොහොමද කියලා අපිටත් කියන්න. මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. අලුත් රෙසිපි එකක් අවශ්‍යයි නම් ඒකත් කමෙන්ට් කරන්න. අපි ඉක්මනින් මේ රෙසිපි එකට වීඩියෝ එකක් කරන්නම්. මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. Hart TV YouTube channel එක subscribe කරන්න. අපේ Facebook page එක, Instagram, TikTok follow කරන්න කියලාත් මතක් කරනවා. like කරන්න, comment කරන්න, share කරන්න. මේ වගේ වෙනස් අලුත් රසවත් වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. ස්තුතියි.